ඔන්න අද මම ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන රසම රස වෙජිටබල් චොප්ස් එකක්. ඉතින් මම කලිනුත් චොප්ස් රෙසිපීස් දෙක තුනක්ම දාලා තියෙනවා. ඉතින් ඒවට වඩා මේ රෙසිපි එක ටිකක් වෙනස් රෙසිපි එකක්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ රෙසිපි එක කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අවශ්‍ය කරන ද්‍රව්‍ය වීඩියෝ එකේ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් සඳහන් වෙනවා. අනිතින් පළවෙනිටම අපි භාජනයක් ලිපේ තියලා ඒකට උණු වතුර ටිකක් එකතු කරගන්නවා. මම උණු වතුර එකතු කරගත්තේ මේක ඉතිරෙන්න යන වෙලාව අඩු කරගන්න. ඉතින් මේකට සීනි තේ හැඳි දෙකකුයි ලුණු තේ හැඳකුයි දාලා මේක හොඳට කවලම් කරගන්නවා. සීනි ලුණුයි ටික හොඳට දිය වුණාට පස්සේ අපි වෙන වෙනම කපලා ලෑස්ති කරලා තියෙන අපේ එළවලු ටික අපි මේ විදිහට වෙන වෙනම තඹ ගන්න ඕන. තඹ ගන්නවා කිව්වට ගොඩාක් තැම්බෙනකන් තඹන්න ලාවට ටිකක් අමු ගතියට තියෙන්න තමයි අපි තඹ ගන්නෙ. ඉතින් ඔන්න මම පළවෙනියටම කැරට් ටික තඹ ගත්තා. මේ ටික තඹන්න මට විනාඩියක්වත් ගියේ නැහැ. ඉතින් කැරට් කපද්දිත් ගොඩාක් හීනියට නැතුව චුට්ටක් මහතට කපා ගන්න. එතකොට ඒ අර ක්‍රන්චි ගතියට කැරට් ටික හැපෙද්දි හරිම රසයි. ඉතින් ඔන්න කැරට් ටික තඹ ගත්තා. ඊළඟට මම බොන්චි ටික තඹ ගන්නවා. බොන්චි ටිකෙත් පාට ලාවට වෙනස් වෙලා මෙන්න මේ විදිහට ලස්සන කොළ පාටක් එද්දි අපිට අග්ගාලා මේක අයින් කරගන්නවා. ඉතින් මේ එළවලු වෙන වෙනම තඹන්න විනාඩියකටවත් වඩා අඩු කාලයක් තමයි යන්නේ. ඉතින් ඔන්න දැන් මම මල් ගෝවා ටික එකතු කරගත්තා. ඒ වගේම ඒ ටික අයින් කරලා ගෝවා ටිකත් එකතු කරගත්තා. ඉතින් ගෙදර තියෙන ඕනම එළවලුවක් මේ චොප්ස් එකට එකතු කරන්න පුළුවන් කියලා හිතන ඕනම එළවලුවක් ඕගොල්ලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න අපි දැන් සෝස් මිශ්‍රණය හදාගන්න යන්නේ අපේ කෝන් ෆ්ලවර් ටිකට ඇල් වතුර ටිකක් දාගන්නවා. මතක ඇතුව මේකට ඇල් වතුර එකතු කරගන්න. ඇල් වතුර දාලා අපේ කෝන් ෆ්ලවර් එක මේ විදිහට දිය කරගන්නවා. දිය කරගත්ත කෝන් ෆ්ලවර් එකට අපි සෝයා සෝස් තේ හැඳකුයි ඔයිස්ටර් සෝස් තේ හැඳි දෙකකුයි එකතු කරගෙන ඒකත් හොඳට කවලම් කරගන්නවා. ඒ වගේම මේ සෝස් මිශ්‍රණය ආයෙත් එළවලු එකට දාද්දි මතක තියාගන්න ටිකක් කලවම් කරලා තමයි මේක ගන්න ඕන. මෙන්න මේ විදිහට මේක හොඳට කවලම් කරාට පස්සේ අපි මේක පැත්තකින් තියලා එළවලු මිශ්‍රණය හදාගමු. භාජනයක් ඔන්න ආයෙත් ලිපේ තියලා මම ඒකට තෙල් තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකකුත් දාලා මේක හොඳට රන්වන් පාට වෙනකන් මේක තෙලේ පොඩ්ඩක් වැද ගන්නවා. ගින්දර මේ වෙලාවේ ටිකක් අඩු මට්ටමේ තියා ගන්න ඕන. මොකද වැඩි ගින්දරක තිබ්බොත් අපේ ඉඟුරු සුදු ලුණු ටික ඉක්මනට කර වෙන්න බලනවා. ඒක හන්ද රන්වන් පාට වෙනකන් විතරයි තියන්න ඕන. මේක රන්වන් පාට වෙලා හොඳට සුවඳ වේගෙන එද්දී බිම්මල් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට උඩින් ලුණු චුට්ටක් අපි දාගන්නවා. ලුණු ගොඩාක් වැඩි කරගන්න එපා. ඊට පස්සේ බිම්මල් ටිකක් මේ වගේ තෙලේ පොඩ්ඩක් බැදගෙන ඉවර වෙලා අපි මේකට සෝයා සෝස් තේ හැඳකුයි ඔයිස්ටර් සෝස් තේ හැඳකුයි එකතු කරගන්නවා. මේ ටිකත් ඔක්කොම හොඳට බිම්මල් එක්කම හොඳට කවලම් කරලා ඉවර වෙලා අපේ ඉතුරු එළවලු ටිකත් අපි මේකට එකතු කරගන්නවා. අපි තඹගෙන පැත්තකින් තියාගත්තේ අන්න ඒ එළවලු ටික. මං කලිනුත් කිව්වා මේකට එකතු කරගන්න පුළුවන් ඕනම එළවලුවක්. මේ එළවලුම වෙන්න ඕනේ නැහැ. ගෙදර තියෙන ඕනම එළවලුවක් ඔයාට මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔන්න තඹගත්ත නැති එළවලු විදිහට ලීක්ස් ටිකක් මම දැන් මේ අපේ එළවලු මිශ්‍රණයට එකතු කරගන්නවා. මේ වෙලාවේ අපි ගින්දර සැර ටිකක් වැඩි කරගන්නවා. මොකද මේක ගොඩාක් වෙලා ලිපේ තියෙන්න අපි තඹගත්ත එළවලු තවත් තැම්බෙනවා. අන්න ඒක නිසා ගින්දර වැඩි කරලා ඉක්මනට මේක දැන් උත්තරව ගන්න ඕන. දැන් ඔන්න අපි අපේ සෝස් මිශ්‍රණය හොඳට ගෑරුප්පකින් හරි හැන්දකින් හරි කවලම් කරලා අපේ මේ එළවලු මිශ්‍රණයට එකතු කරනවා. ඒ වගේම ඒ ටික හොදලා අපිට තව වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ භාජනේ හොදලා අරගෙන ඒක තව කොහොන් ෆ්ලවර් හිම ඉතුරු වෙලා තියෙනවා නම් ඊට අමතරව තව අපි වතුර ටිකක් එකතු කරගන්නවා මේකට. මොකද චුට්ටක් මම මේක ග්‍රේවි ගතියට තමයි කැමති. නිකන් හොදි ගතියට වගේ තියෙන්න.
ඉතින් ඒක හින්දා මම මේකට තව වතුර ටිකක් එකතු කරගන්නවා. එකතු කරලා මේක චුට්ටක් කවලම් කරලා හොඳට උතුරව ගන්නවා. උතුරව ගද්දී අපිට පුළුවන් මේකේ ලුණු එහෙම මැද අඩුපාඩුවක් තියෙනවා නම් මේ වෙලාවේ ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන් ඕගොල්ලන්ගේ චොප්ස් එකට. ඉතින් මේක ගොඩාක් වෙලා ලිපේ තියන්න ඕනේ නැහැ. ටක් ගාලා විනාඩියකින් විතර මේක උතුරනවා. ඉතින් එහෙම උතුරද්දී අපිට පුළුවන් මේක ඕෆ් කරගන්න. ඔන්න ඉතින් අපේ රසවත් චොප්ස් එක හදලා ඉවරයි. අපි ඉතින් ගොඩක් මහන්සි වෙලා හදන මේ වගේ එකක් තවත් ලස්සනයි, තවත් ලස්සනට පිළිගන්නන්න පුළුවන්. ඉතින් ඔන්න අපි මේ විදිහට හැමදාම බත් එක බෙදන විදිහට නෙවෙයි, ටිකක් වෙනස් විදිහකට මේක පිළිගන්නනවා. ඉතින් ඕගොල්ලොත් ඕගොල්ලන්ගේ ගෙදර ආදරණීය අයට මේ වගේ රසවත් කෑම හදලා දීලා කට්ටියත් එකට රස විඳලා අපිටත් කියලා යවන්න රස කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.